Ayubowan, welcome to Sinhala Digital. අද අපි බලමු කොහොමද LinkedIn Sales Navigator එක ඔපරේට් කරන ක්‍රමය. LinkedIn Sales Navigator ගත්තොත් ඒ platform through ඔයාලට sales leads generate කරන්න පුළුවන් ඔයගේ business එකට. Right? මේ LinkedIn Sales Navigator option එක මේ prices අපි first බලන කලින් ඔයාලට ඒක යන්න ක්‍රමය ඔයගේ account එකෙන් මෙතන ගිහලා මෙතන work ගිහලා LinkedIn account normal access page work ගිහලා මෙතන find leads එක click කරා නම් ඔයාට මේ option එක එනවා. ඒ කියන්නේ sales navigator core plan, sales navigator advanced plan කියලා explore plans එක පුළුවන් මේ plans දෙකක් එනවා LinkedIn එකෙන්. right? ඒ plan pricing තමයි මේ විදිහට එන්නේ. core plan එක ගත්තොත් ඔයාට $79 $80ක් වෙනවා මාසෙට. advanced plan එක පොඩ්ඩක් price එක වැඩි 120ක් වගේ. ඊට පස්සේ advance එක customize plan එක. හරි. so මේක ගත්තොත් ඔයාලට සම්පූර්ණ features තමයි වෙනස්. free plan එක ගොඩක් දුරට ඇති leads generate කරන්න. මේ ඔය advance plus යනවා නම් ඔයාලට CRM integrations ඒ වගේ ඔයගේ plan එකට ඇතුල් කරන්න පුළුවන්. ඒතරයි තියෙන වෙනස් tools එක පොඩ්ඩක් වැඩි tools පාවිච්චි කරන option එක ඔයාලට වැඩිපුර හම්බ වෙනවා මේ අනිත් plans එකට. right. දැන් අපි බලමු කොහොමද LinkedIn Sales Navigator මම purchase කරලා තිනවා. ඒක නිසා මට මෙතන මේ option එක එනවා. ඔය purchase කරලා නැතුව නම් මම ඉස්සරහ කලින් කරපු step එක ඉදිරියට ගිහලා ඔය purchase කරන්න ඕනේ. ඒක paid plan එකක්. ඒක free නෙමෙයි. ඒක මතක තියන්න. so මේක අපි ගිහලා මෙතන LinkedIn Sales Navigator click කරා නම් අපිට ඒ Sales Navigator platform එකට අපි යන්න පුළුවන්. ඒ Sales Navigator platform LinkedIn normal or LinkedIn dashboard වල වෙනස්. ඒ product එකක්. හරි. so මේ dashboard එක ගත්තොත් මම මෙතන cyber security courses promote කරන නිසා මට මේ ඒ සම්බන්ධ leads LinkedIn මට මේ generate කරලා තියෙනවා. මේක තමයි normal home dashboard එක. හරි. අපි mainly මෙතන බලලා තියෙන්නේ කොහොමද අපි leads මේ generate කරන අපේ business එකට. so මගේ business එක කොහොමද මේ කරනවා කියලා මම මෙතන පෙන්නනවා. ඒ විදිහට ඔයාගේ business එක courses වෙන්න පුළුවන්, ඔය කැමරා විකුණන්න පුළුවන්, ඔය වාහන විකුණන්න පුළුවන් ඕන දෙයක්. right. ඔයාලට මේ method එක apply කරලා ඔයාලට මේ leads generate කරන්න පුළුවන්. right. ඔයාලට යන්න තියෙන්නේ මෙතන lead list එක click කරලා මේ වගේ ඔයගේ leads generate කරමම වැඩ කරන නිසා මට එනවා මේ list එනවා. මේ LinkedIn recommend කරලා මට 100 leads දීලා තිනවා. ඒකත් ගොඩක් useful. මට බලමු fresh new leads කොහොමද generate කරන්න කියලා. හරි. save leads උත් තිනවා 241. මම මෙතනත් පෙන්නන්නම් කොහොමද leads උත් save කරන ක්‍රමය. අපි ගිහලා lead filters කියලා option එකක් තියෙනවා. ඒක choose කරන්න ඕනේ. ඒක choose කරන් පස්සේ අපිට මේ වගේ dashboard එකක් එනවා. මෙතන for example first මම මෙතන මගේ courses cyber security courses එකට මම මෙතන job title තමයි මම mainly target කරන්නේ. right. current job title හිතන්නකෝ IT මම target කරනවා නම් IT managers හිතන්නකෝ cyber security course කියන්නේ පොඩ්ඩක් high end course එකක්. so ඒක නිසා මම මෙතන target කරන්නේ IT manager ගෙවුවා නම් මේ assistant IT manager. all right. for example අපි ඒ කට්ටිය මෙතන target කරමු. target group එකක් නෙමෙයි දෙකක් තුනක් choose කරන්න පුළුවන්. එකක් මේ IT manager choose කරා ඕන්න මෙතන තව cyber security අපි ගෙවුවා නම් මේ අපිට තව options තියෙනවා security analyst. ගොඩක් seniors choose කරන්න එපා. ගොඩක් දුරට ඒ කට්ටිය මම choose කරන්න හේතුව ඒ කට්ටියට qualification තියෙනවා. මම juniors වගේ තමයි මේ target කරලා choose කරන්නේ. so මම හිතනවා මේක මම target audience ගන්න පුළුවන් කියලා. right. මෙතන බැලුවොත් ඔයාලට මම මෙතන set කරන් පස්සේ designate set කරන් පස්සේ automatically LinkedIn මට suggest කරනවා මේ වගේ මේ IT assistant manager senior information security analyst මම choose කරු destination ගොඩක් දාගෙන ගියාම මේ මෙතන ගොඩාක් suggestions lead suggestions LinkedIn මට පෙන්නනවා. හරි. so මෙතන මම දැන් target කරනවා geographic wise මේ හැම රටෙන් මේ පෙන්නනවා. so මේ for example මම target එක මෙතන Canada හිතන්නකෝ Canada type කරුවොත් මට Canada locations ඔක්කොම එනවා. for example මෙතන Canada Quebec කියලා මම choose කරනවා. Canada Quebec මම choose කරන් පස්සේ මට Canada Montreal එතන ඉන්න කට්ටිය විතරයි LinkedIn filter කරලා මට leads විදිහට පෙන්නන්නේ. මට පුළුවන් directly මෙතන මේ කට්ටියම contact කරන්න. right. ඒ අපි next step එකෙන් ඒක අපි බලමු. right. අපි දැන් බලමු කොහොමද මේ කට්ටිය contact කරන ක්‍රමය. මම කලින් ඔය පෙන්නුවා මම save list එකක් තිබ්බා. එතන පෙන්න 241 save leads කියලා. මෙතන ඔය lead එක save කරන්න ඕනේ first. save කරාන් පස්සේ automatically save වෙනවා ඒ list එකෙන්. හරි. ඊට පස්සේ ඔය ගිහලා මෙයාට directly
message කරන්න පුළුවන්. click කරා නම් මම click කරා නම් මෙතන එයාගේ profile එක ඉන්නවා කියලා හිලා. ඊට පස්සේ මෙතන ගිහලා message කරන්න පුළුවන්. message කරනකොට ඔයාලට email කියලා option එකක් එනවා මෙතන. මේ email option එකෙන් තමයි මේ ඔයාලට directly මාසෙට ඔයාලට 50 emails හම්බ වෙනවා. ඔය ගෙවන්න ගන්නට right $79 ගෙවුවොත් 50. normally LinkedIn එක free email එවන්න targeted list එකට දෙන්නේ නැහැ. premium තමයි purchase කරලා කියන්නේ. so මෙතන මම targeted message එකක් මම මේ lead එකට මම හොයපු lead එකට එවනවා. right මම නේ copy paste කරලා තියන්නේ එක මම මේ copy paste කරනවා. so මෙතන අපි set කරලා මේ විදිහට අපි මෙයාට එවමු. request අපි මේ course සම්බන්ධ details මම දානවා මෙතන right ඕන attachment එක තියෙනවා නම් attach කරලා මේ brochure එක attach කරලා දෙවන්නත් පුළුවන් මෙතන මම send කරනවා මෙතන තියෙනවා using one of 17 remaining credits already මම මෙතන පාවිච්චි කරනවා credits මට 50 නම් මෙතන 20 මම 33ක් පාවිච්චි කරලා තියෙනවා තව 17ක් තියෙන්නේ ඒක දැන් පෙන්නන්නේ මේක තව මේ mail එක එවුවොත් මේක 16ක් වෙනවා remaining credits right මේ තියෙනවා using one of 16 remaining credits so ඒ විදිහට තමයි අපි directly contact කරන්නේ. contact කරන් පස්සේ මේ කට්ටිය මේ පෙන්නනවා මෙතන waiting reply from LinkedIn member. මේ කට්ටිය directly එයාගේ inbox එකට LinkedIn inbox එකට message එක යනවා. ඒ කට්ටිය message දැක්කන් පස්සේ අපිට reply කරන්න පුළුවන් interest කියලා කියනවා. නැත්නම් නෑ කියලා කියනවා. නැත්නම් නිකන්වත් ඉන්නත් පුළුවන්. so ඒ වගේ තමයි මේ features එන මේ ගොඩක් suggested leads එනවා මෙතන ඔයාලට save කරලා directly contact කරන්න පුළුවන් right ඒ කට්ටිය මේ කට්ටියගේ මේ connections උත් පෙන්නන්නේ so messages ගිහලා බලුවාම මේ එවන්න messages ඔක්කොම save වෙනවා so අපි දැන් මෙතන මම දැන් එයාට එවපු message එක මෙතන save වෙලා තියෙනවා so මේක කලින් එවපු එකක් so මේ කලින් එවපු ගොඩක් කට්ටිය response කරන කට්ටියත් ඉන්නවා මේ response කරන්න නැති කට්ටියත් ඉන්නවා so ඒක නිසා මේ ගොඩක් ඔක්කොම message මෙතන save වෙනවා so මෙතනම ඔය communication එක අරන් යන්න පුළුවන් ඒ කට්ටිය කතා කරලා convert කරන්නත් පුළුවන් so ඒක තමයි මේකේ තියෙන වාසිය LinkedIn sales navigator ඒක ලොකු complicated function එකක් නෙමෙයි very easy ඕන එකනට මේ පුළුවන් ඔයාලට Facebook මේ Instagram මේව පාවිච්චි කරන්න පුළුවන් නම් මේක ගොඩක් lazy but මේ platform එක try කරන්න ඔයාලට 1 month free trial එකක් හම්බ වෙනවා but ඒ free trial එකක් මේ ඔය ගන්න අනිවාර්යයෙන්ම ඔයාගේ credit card details ඇතුල් කරන්න ඕනේ ඒ trial එක හම්බ කරන්න ඒක නිසා ඒක තමයි එක ඩිස්කවුන්ට් අනිත් එක 1 month free පාවිච්චි කරලා ඔය credit card එක on debit card එක මේ remove කරලා stop කරන්න පුළුවන් ඊට පස්සේ charge වෙන්නේ නැත්තම් LinkedIn ඔයගේ account එක charge කරන $80ක් කපනවා right platform එක free වල try කරන්නත් පුළුවන් right okay so මේක තමයි in brief LinkedIn sales navigator පාවිච්චි කරන ක්‍රමය ඔය LinkedIn sales navigator connect කරාන් පස්සේ ඔයාලට ගොඩක් මේ premium package purchase කරන නිසා ඔය ගොඩක් ඔය LinkedIn එකෙන් ඔය දැකලා ඇති මේ who's මේ තියෙනවා මෙයා ඔයගේ මෙයා ඊට පස්සේ 30 කට්ටිය 38ක් ඔය profile එක බලලා තිනවා. ඔය normal free LinkedIn package එකෙන් කවුද බැලුවා කියලා පෙන්නන්නේ. ඒක premium වෙන්න ඕනේ. so LinkedIn sales navigator කියන්නේ ඒක premium package එකක් තමයි. premium package එක ඒක option එකක්. කියන්නේ ඒක product එක. so මෙතන බැලුවා නම් who viewed your profile කියලා මෙතන directly කවුද කියලා ඔයාලට පෙන්නනවා. ඊට පස්සේ ඔය directly මෙයාට message කරන්නත් පුළුවන්. directly message normal LinkedIn free package එකෙන් බෑ. මේ package directly message කරලා directly එයාට communicate කරන්න පුළුවන්. communicate කරලා ඔයාලට එතන ඔයගේ product service එක promote කරන්නත් පුළුවන්. so ඒක තමයි LinkedIn sales navigator පාවිච්චි කරන වාසිය තියෙන මෙතන. ඒ premium package choose කරනකොට ඔය LinkedIn sales navigator තම් වෙනවා. ඔය normal LinkedIn account එකටත් අනිත් කවුද profile එක බැලුවේ ඒකත් මේ ඔය industry සම්බන්ධ කට්ටිය මේ cyber security නම් මම promote කරන courses සම්බන්ධ කට්ටිය නම් ඔය directly ඒ කට්ටියට ඒක මේ promote කරන්න පුළුවන්. මේ නැත්තම් ඒ සම්බන්ධයක් නෑ මේ ගොඩක් මේ තියෙන්නේ මේ premium package එක ගන්නකොට sales navigator package ගන්නකොට LinkedIn ගොඩක් දුරට recommend කරන්නේ ඔයාගේ interest groups ඔයාගේ target audience තමයි ගොඩක් මේ බැලුවොත් කවුද බලලා තියෙනවා කියලා බැලුවොත් IT සම්බන්ධ කට්ටිය තමයි මම profile එක බලලා තියෙන්නේ. so මම promote කරන මේ courses ඒක තමයි බලලා තියෙන්නේ. ඒක නිසා ගොඩක් useful මේ package එක ඔයා ගත්තා නම් right මොන හරි comments මොන හරි තියෙනවා නම් මම comment box එක මේ leave කරන්න මම ඒක reply කරන්නම්. මේ video එක හොඳයි නම් මේ video එකට like එක දීලා ඔයා මේ subscribe කරන්න. ඔයාලුවට මේ video share කරන්න ඕනේ ඒකත් මේ share කරගන්න.
so මේ වගේ videos මම monthly නෙමෙයි weekly or daily මම දාන්න තමයි මම මේ plan කරලා ඉන්නේ. so මම දානවා. so thank you very much until next time. It Sinhala Digital. Thank you.